बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि द्वितीयमपि बुद्धं शरणं गच्छामि द्वितीयमपि धम्मं शरणं गच्छामि द्वितीयमपि संघं शरणं गच्छामि तृतीयमपि बुद्धं शरणं गच्छामि तृतीयमपि धम्मं शरणं गच्छामि तृतीयमपि संघं शरणं गच्छामि तिसरणगमनं सम्पूर्णं पानातिपाता वीरमणी सिक्खापदं समाधियामि अतिन्नादाना वीरमणी सिक्खापदं समाधियामि पापीषु मिथ्याचारा वीरमणी सिक्खापदं समाधियामि मुसावादा वीरमणी सिक्खापदं समाधियामि सुरामेरे मद्यपमादत्ताना वीरमणी सिक्खापदं समाधियामि तिसरणेन सद्धिं पञ्चशीलं धम्मं साधुकं सुरक्षितं कत्ता अप्रमादेन सम्पादेत् समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजात्स सुनन्तु सक्मुक्तदं धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता धम्मश्रवणकालो अयं वदन्ता नमो तत्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तत्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तत्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नव पुराणानि भिक्खवे कम्मानि देशिस्सामि तं सुनात् साधुकं मनसि करोत् भासिस्सामि श्रद्धा संपन्न कारणिक पिंगाते अद तिनी तुला दोतरा तथागत बुदुपियानन महांसे अपवित करुणावें देशनाकर वदहाल धर्मिय श्रवणी किरीमट सुदानं विनावस्ताव භාග්‍යතුන් වහන්සේ ධර්ම දේශනා කරන අවස්ථාවවලදී බොහෝ කොට වදාලා තියෙනවා මහණෙනි ධර්මයේ
දේශනා කරමි තං සුනාත සාදුකං මනසි කරෝත කියන මේ බුද්ධ වචනේ. එය අසව් මනාකොට මෙනෙහි කරව කියන වචනේ. ඒ අනුව අපි ධර්මයේ ශ්‍රවණය කරන වගේම ඒ ශ්‍රවණය කරන ධර්මය ඉතාමත්ම හොඳින් කරුණු කාරණා සහිතව මෙනෙහි කිරීමක් අවශ්‍ය කරනවා. ඒකයි තං සුනාත සාදුකං මනසි කරෝත වශයෙන් වදාරලා තියෙන්නේ. එතකොට තමයි අපට චිත්ත ඒකාග්‍රතාවයකින් යුක්තව ශ්‍රවණය කරන ධර්මය ප්‍රඥාවට වටහා ගන්නට පුළුවන්කමක් ඇති වෙන්නේ, ධර්මාවබෝධය ඇති කර ගන්නට පුළුවන්කමක් වෙන්නේ. අද ධර්මානුශාසනාවේ මාතෘකා වශයෙන් සංයුක්ත නිකායේ වේදනා සංයුක්තේහි සඳහන් වෙන නව පුරාණ වර්ගෙහි කම්ම සූත්‍රයයි මාතෘකා ස්ථානයේ තබා ගන්නට යෙදුණි. භාග්‍යවතුන් වහන්සේ භික්ෂුන් වහන්සේලා මුල් කොට වදාළ ශ්‍රීමුඛ පාඨයක් තමයි මේ පින්වතුන්ට මුලින් මතක් කළේ. නව පුරාණානි වික්ඛවේ කම්මානි දීසිස්සා. මහණෙනි, අලුත් කර්මහා පැරණි කර්ම දේශනා කරමු. ඒ වගේම කම්ම නිරෝධංච කම්ම නිරෝධ ගාමිනී පටිපදම්. කර්ම නිරෝධයේද කර්ම නිරෝධ ගාමිනී පටිපදාවද දේශනා කරන්නේ. තං සුනාත සාදුකම් මනසි කරෝත භාසිස්සාමීති. ඒ අසව් මැනවින් මෙනෙහි කරව දේශනා කරන්නේ කියන අදහසයි මේ පාඩේ සඳහන් වෙලා තියෙන්නේ. කර්මය කියන වචනේ භාග්‍යවතුන් වහන්සේ වදාළ ධර්මයේ අනුව ජීවිතේ ගත කරන පින්වතුන්ට හුරු පුරුදු වචනයක් කර්මය කියන වචනේ. මේ වචනේහි අපට භාග්‍යවතුන් වහන්සේ වදාළ අර්ථය අපි තෝරා ගන්නකොට චේතනහම් වික්ඛවේ කම්මං වදාන. මහණෙනි, චේතනාව මුල්කොට සිදුවන්නා වූ ක්‍රියාව කර්මයයි කියලා වදාරලා තියෙනවා. මේ කර්ම කියන සංඛ්‍යාවට ගැනින්ද චේතනා චෛතසිකය මුල්කොට සිදුවන්නා වූ ක්‍රියාවක් වෙන්නට ඕනේ කරනවා. එයා අපි බෙදනවා චේතනාව මුල්කොට වන්නා වූ කාය කම්මේ කාය ක්‍රියා කරවීම. චේතනාව මුල්කොට
वचन कथा किरीम वची काम चेतना मुल्कोट सितेही सितुविली क्रियावीम तो टॉपिक क्या नहीं मानो काम में मैं कापट पेन लती है ना चेत इत्वा कम्मं करोति कायेन वाचाय मनसा सिता सितिं कायिं वाचनिं कर्म किरी किया मैं कम्म सूत्रे ही බුදුරජාණන් වහන්සේ අපට අවධාරණය කරනවා නව කර්මය හා පුරාණ කර්මය කියන අවස්ථා දෙකකට පැරණි කර්මයක් වර්තමාන නව කර්මයක් කියන අවස්ථා දෙකක් අපට පැහැදිලි කරලා තියෙනවා इन कथमांच विखरे पुराणं कम्म महनिनी पेरणि कर्मे कवरेदयात् चक्कुं विखरे पुराणं कम्म अभिसंकतं अभिसंचेतितं वेदनीयं दत्तब्बं මේ පෙන්නලා තියෙන්නේ මහණෙනි ඇස ප්‍රත්‍යයන් විසින් එක්ව කරන ලද චේතනා විසින් පිළියෙල කරන ලද වේදනාවට වස්තුයයි සැලකෙන පුරාණ කර්මයක කියලා මේ ඇස ගැන විතරක් නෙමෙයි මෙතනදී කන नासे दिव शरीरे मानस कियन में आकार हयम पुराण कर्म की घटगत त्याग बवाई संधान मिला तीन निन्न में अवस्थाव अपि तोरा गान टोने करना पुराण कर्मी तोरा गान ජීවිතයක් නැරි ජීවිතයක් අතහැරී ගියත් ඒ අතහැරී යන්නේ කරන කියන ආකාරය නැවත කරන්න කියන්න හේතු සැකසෙලයි හේතු යෙදිලයි ඒ ගැන අපින් කාක් पहली वर तोरा गाना टोने करनो जीवित अवसानी ही सत्यावोध करबु आर्य उत्तमी नान से लहरनु कोट्टे जीवित अतहरिन्नी गलत की आकारे नेवत करंड हेतु नेतिना कर्म सेवेला निमी भवगतिय निरोधेकट पत्तेला निमी मेनिसा तमाई मानुष जीवित्या उदाहरण कोट गत्तो भव पच्या जाति केन धर्मतावे टानुव උපතක් ලබන්නේ අන්‍නි අවස්ථාව පුරාණ කර්මයේ හේතු කොට ඇති වෙන ඵලයක් ඒ බවම මහා තණ්හා සංකේ සූත්‍රෙහි බුදුරජාණන් වහන්සේ මේ උපතක් ලබන
හේතු තුනක් සඳහන් කරලා තියෙනවා. උපතක් ලැබීමට සම්පූර්ණ විය හේතු තුනක් ගැන. මාතා පිතරෝ සංනිපතිතා හොන්ති. මාතා ච උතුණී හෝති. ගන්ධර්වෝ ච පච්චුපට්ඨිතෝ හෝති කියලා. මව්පියන්ගේ එක්වීමක් වෙන්න ඕනේ. සුදුසු මව් කෙනෙක් වෙන්න ඕනේ. එතන ගන්ධබ්බෝ ච පච්චුපට්ඨිතෝ හෝති කියන්නේ ප්‍රතිසන්දි විඥානයාගේ පහළ වීමක් වෙන්න ඕනේ. එතකොටත් අපිට පේනවා අවිද්‍යා පත්‍යා සංඛාරා සංඛාර පත්‍යා විඥානං කියන මේ ධර්මතාවයට අනුව උපත පුරාණ කර්මයේ හේතුයි ඵලයක් බව. ඒ වගේම මහා නිධාන සූත්‍රෙහි බුදුරජාණන් වහන්සේ මේ බව ඉතාම පැහැදිලිව දේශනා කරලා වදාහරලා තියෙනවා. විඥාන පත්‍යා නාම රූපං නාම රූප පත්‍යා විඥානං කියන මේ වචන දෙක ඉදිරිපත් කරලා මේ පුරාණ කර්මයේ ගැන ආනන්දහා මුදුරු අමතලා වදාරනවා. ආනන්දය විඥානය මව් කුසට නොබසින්නේ නම් මව් කුසෙහි ප්‍රතිසන්දි වශයෙන් නොපහළවන්නේ නම් නාම රූපයාගේ නැතිනම් කලලේ ආදිව මිශ්‍රව නාම රූපේක මව් කුස නාම රූපයක් මව් කුසක පහළවන්නේද? ආනන්ද හැමදුරේ අවස්ථාවේ උත්තර දෙනවා වහන්ස මේ නොවන්නේ මේ කියලා. මෙන්න මේ අවස්ථාව ගැන හිතලා බලන්න ඒ දෙමව්පියෝ ප්‍රත්‍ය කොට හට ගන්නා රූප ධර්මී ශක්තිය හේතු කොට විඥානයක් පහළ වෙනවා. ඒකට තමයි අපි ප්‍රතිසන්දි විඥානී කියලා කියන්නේ. ඒ ප්‍රතිසන්දි විඥානය නාම රූප දෙක එකට එකතු කරන ආකර්ෂණ ශක්තියක් වාගේ. එතන නාම කියන්නේ සිතුවිලි වලට. වේදනා කියන විඳීම, සංඥා කියන හැඳිනීම, චේතනා කියන සැකසීම සංස්කරණය, පස්ස ස්පර්ශය, මානසිකාර කියන සිහිවීම කියන මෙවැනි සිතුවිලි වල එකතුව තමයි නාම ධර්මී කියන්නේ. ඒ නාම ධර්මයන් පහළ වෙන්න ප්‍රත්‍ය වූ පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු කියන සතර මහා භූතහ සතර මහා භූතින්ගින් උපාදින්න වූ හටගත්තා වූ රූපේ තමයි රූප ධර්මී කියලා කියන්නේ. මේ දෙක එකට එකතු කරපු ධර්මතාවය විඥානයයි. එනිසායි විඥානයක් මව් කුසකට නොබැසගත්තේ නම්, ඒ කියන්නේ මව් කුසේ පහළ නොවුනේ නම් අර නාම රූප ධර්මයන් හටගන්නේ නැහැ. මේක ඒ කලලේ මිශ්‍රව එක ක්ෂණෙහි සිදුවනා වූ ධර්මතාවයක්. මේකෙන් අපිට පේනවා විඥානය නාම රූපයට ප්‍රත්‍ය වෙන බව. එයම භාග්‍යවතුන් වහන්සේ තවදුරටත් වදාරනවා ආනන්දය විඥානේ මව් කුසකට බැස. ඒ කියන්නේ
ප්‍රතිසන්ධියක් වශයෙන් 15 විඥානය පහ වී ගියොත් නිරුද්ධ වී ගියොත් නාම රූපය මෙබඳු පරිපූර්ණ භාවයකට පත්වන්නේද කියලා. එතකොට ආනන්දහමඳුර වදාරනවා වහන්ස මේ නොවන්නේමය. එතනනුත් අපිට පේනවා විඥානය පහළ වුණා ප්‍රතිසන්දි විඥානය. නමුත් යම් හේතුවකින් මේ පහළ වූ ප්‍රතිසන්දි විඥානය පහ වී ගියොත් නිරුද්ධ වී ගියොත් අර නාම රූප ධර්මයන් ඇතිව නැති වෙමින් නැතිව ඇති වෙමින් සිදුවෙන ක්‍රියාකාරීත්වයේ නිත වෙට විදිහක් නැහැ. ඒ නාම රූප ධර්මයන් නැවත නැවතත් විඥානීය පහළ වෙමින් එක් කරන්න ඕනේ. තවදුරටත් භාග්‍යවතුන් වහන්සේ මේ බව පැහැදිලි කරනවා ආනන්දේන ලදුරු කුමරෙකුගේ හෝ කුමරියකුගේ ඒ කියන්නේ ජීවිතේ ටිකක් ඊට ටිකක් මෙහාට ආවට පස්සේ විඥානයේ සිඳෙන්නේ නම් නාම රූපයේ වැඩිමිට නැගීමට විපුල භාවයට පත්වන්නේද වහන්ස මේ නොවන්නේමයි. එතකොටත් අපිට පේනවා අර මව් කුසේ පහළ වෙන තැනට විතරක් නෙමෙයි මේ විඥාන පච්චා නාම රූපං කියලා වදාරලා තියෙනවා. මව් කුසේ පහළ වුණාට පසුව ඒ විඥානේ නැති වෙමින් නැවත නැවත නාම රූපයන් පහළ වෙමින් නැවත විඥානීය දැන ගැනීමට මෞගස ගත වෙන කාල සීමාව අවසන් වෙනකොට මෙලොව වශයෙන් බිහි වෙලා මේ මොහොත දක්වා වැඩිමටත් මේ විඥානීය නාම රූපේ දෙක එකිනෙකට ප්‍රත්‍ය වෙන බවක් අපට පැහැදිලි වෙනවා. මේ නිසා භාග්‍යවතුන් වහන්සේ වදාරනවා ආනන්දේහි විඥානෙට නාම රූපෙට විඥානී හේතුවක් වෙනවා. විඥානී නිධානයක් වෙනවා. විඥානී ප්‍රත්‍ය වෙනවා. විඥානී සමුදේ වෙනවා කියලා. මෙන්න මේ කියපු වචන ටිකින් මේ පුරාණ කර්මී කියන වචනේ අපිට පැහැදිලි වෙන්න ඕනේ. එම භාග්‍යවතුන් වහන්සේ නැවත වදාරනවා විඥානේ නාම රූපයට ප්‍රත්‍ය වෙනවා වගේම නාම රූපයට විඥානේ ප්‍රත්‍ය වෙනවා කියලා. ඒ නාම රූපය දැන ගැනීම වෙන්නේ විඥානේ. ඒ විඥානීට නාම රූපේ ප්‍රත්‍ය නොවුනා නම් නැවත නැවතත් ජාති ජරා ව්‍යාධි ශෝක මරණ දුක් රැසට නොපැමිණෙනවා. එහෙම නැත්නම් දුක් රැස පහළ නොවෙනවා. මෙන්න මේ විදිහට නාම රූපේ විඥානීට ප්‍රත්‍ය වීමත් විඥානීට නාම රූපේ ප්‍රත්‍ය වීමත් තමයි අපි මේ ලෝක සම්මත විවාහාරෙහි විවිධාකාර නාමයන්ගෙන් සත්‍ය කියලා විවාහාරයකට පමුණුවා ගන්න. ඒ වගේම උගතාය යක්ත්‍යාය පණ්ඩිතයාය කියලා මේ නාම රූප ප්‍රත්‍යයෙන් විඥානේ විඥාන ප්‍රත්‍යේ නාම රූපේ තම මේ සම්මත ලෝකේ විවාහාරයකට පත් කරගන්නේ. ඒ වගේම
මේ උපදිනවාය මේ දිරනවාය මේ මැරෙනවාය චුත වෙනවාය නැවත උපදිනවාය කියලා මේ විවහාර කරන්නේ මේ ධර්මතාවයමයි කර්ම එකතු කරන ක්ලේශ විපාක වශයෙන් විවහාර කරන්නේ වටයක් වශයෙන් මේ නාම රූපේ විඥානේ මේ ප්‍රත්‍යවීමමයි මෙන්න මේ විදියට අපිට මේ පුරාණ කර්මය අපිට පැහැදිලි වෙන්නට අවශ්‍ය කරනවා ඊළඟට බුදුරජාණන් වහන්සේ අපට පෙන්නනවා කතමංච භික්ඛවේ නවං කම්මං මහණෙනි අලුත් කර්මේ කවරේද යත් යං කෝ භික්ඛවේ ඒතරහි කම්මං කරෝති කායේන වාචාය මනසා ඉදං උච්චති භික්ඛවේ නවං කම්මං මහණෙනි යමෙක් काय कर्मय वाची कर्मय मनो कर्मय यान यम कर्मयक करे नाम मे अलुत कर्मयै किनु लेबि मेन्न मे अवस्थाव गेन अपि अर पुराण कर्मय मुल वेला एक प्रत्य वेला क्रमानुकूलव नव कर्म अवस्थावट පත්තුණු ආකාරයේ ගැනත් අපි හිතන්නට ඕන කරනවා දැන් මව කුසින් බිහි වෙලා අම්මාගේ සම්බන්ධය අත්හැරුණාට පස්සේ ප්‍රධානයි ආස්වාස ප්‍රස්වාස අපි හොඳට සාකච්ඡා කරලා තියෙනවා ආස්වාස වාතය ले धातुत् समग पेनहल्लेदि संयोग वेला अनतुरु हदवत मूल कोट्ट मे संयोगय मुलु शरीरे पुराम पेतिरी यन बव ए अवस्थावट मे हदवत मूल कोट्ट उनुसुम शक्ति ऐति वेनवा ए हदवते क्रियाकारित्वे निसा मे शीतल वेन शारीरे उनुसुम वेनवा उनुसुम तेतत केन मे गुणयान निसा हटगन्ना वो अलुत वायु वातय वेड हयकट एदिला क्रिया वेला नेति वेला यानवा मुलिं मुलिं धर्मदेशनावलदी अपि मे पिलिबंदु गाक पहेदिलि करला तियेनवा मे कोटस मतक करन्नी සනියක් සනියක් පාසා මේ ඇස කන දිව නාසය ශරීරය හදවත කියන මේ ප්‍රසාද රූපයන් ඇතිව නැති වෙන බව පැහැදිලි කිරීමටයි එක අපට හිතකින් නිශ්චිතව කියන්න බැරි ස්වභාවයක් වේගයක් නමුත් යන්තම්වත් අපිට තෝරගන්න පුළුවන් වෙන්නේ ආරම්භයක් කරන්න පුළුවන් වෙන්නේ නුවණ යොදන්න සිහිය පිහිටවන්න පුළුවන් වෙන්නේ ආස්වාසේ ආස්වාසේ ඉවරයි ප්‍රස්වාසේ ප්‍රස්වාසේ ඉවරයි කියන මේ ක්‍රියාකාරීත්‍ය ස්වභාවය තෝරා ගැනීම එතකොට මේ ප්‍රසාදීක්ෂණයයි කියන කර්ම පැහැදිලි වෙනවා. ඒ ප්‍රසාදීක්ෂණයයි කියන කරුණ අපට පැහැදිලි වෙනවත් එක්කලාම ප්‍රසාදීන්ට ගෝචර වන්නා වූ යම්තා රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ රූපය
හේතු ප්‍රත්‍යයෙන් අටගෙන නිරුද්ධ වෙනවායි කියන කරුණ නුවණින් දැක ගන්නට හැකියාවක් ඇති වෙනවා. ඒ නිසා තමයි මේ ප්‍රසාද ක්ෂණයට ගෝචර ක්ෂණය මොහොතක් හමුවීම පැහැදිලි කරන්නේ. දැන් චක්කු ප්‍රසාදයට නම් ගෝචර රූපය ආලෝකයේ උදව්වෙන් යම් ප්‍රතිබිම්බ ස්වභාවයක් පතිත වෙන්නේ. ඒ හමුවීම එහෙමයි. සෝත ප්‍රසාදයට නම් ශබ්ද කම්පණය මේ අවකාශ ඉඩ උදව්වෙන් හැපීමක් වෙනවා. නාසය ප්‍රසාදයට ගන්ධ රූපය වායු ධාතුවේ උදව්වෙන් තැවරීමක් වෙනවා. ජිහ්වා ප්‍රසාදයට ආපෝ ධාතුව නැමැති කටේ කෙළවල උදව්වෙන් රසේ රූපේ තැවරීමක් වෙනවා. කාය ප්‍රසාදී කියන්නේ මේ ඉසක්කයවලට කාය ප්‍රසාදී නෑ. නියපොතු අග කාය ප්‍රසාදී නෑ. යටිපතුල් වල වියලි හැම කතරකින් කැපුවට දැනින්නේ නෑ. එතන කාය ප්‍රසාදී නෑ. මේ ලේ ධාතු ආස්වාස වාතයේ සමග සංයෝග වෙලා හදව තරහ මුළු ශරීරය පුරා පැතිරෙන හැම තැනකම කාය ප්‍රසාදය අඩංගු වෙයි. මොනසුම තියෙනවා නම් ඒ කාය ප්‍රසාදයට අර ස්පර්ශ රූපේ හැපෙන්න ඕනේ. එතන පඨවි ධාතු උදව් එකත් හැපීමක් වෙන්න ඕනේ. හදවත් කුහරේ තුල දොඹෑටයක් පමණ සිදුරක් තියෙනවාය. මේ සිදුර තුල අඩපතක් පමණ ලේ ධාතුව ගැවසෙනවාය. මේ ලේ ධාතුව ඇසුරෙහි හිත පහළ වෙනවාය කියලා පුරාණ ආචාර්යින් වහන්සේලා පැහැදිලි කරලා තියෙනවා. මේ වචනයත් උදව් කරගෙන ධර්ම න්‍යායත් උදව් කරගෙන අපි තෝරා ගන්නකොට ආස්වාස වාතයත් ලේ ධාතුවත් දෙකේ සංයෝගයේ අදවතට වැටෙනකොට එතන යම් ඇතිවෙන්නේ ශක්තියක්. දැන් අර ආස්වාස වාතයේ ලේ ධාතුවේ කතාව අවසන්. මේ ශක්තියේ හැකියාවක් තියෙනවා භාවිතා කරපු ගති සිහියට නැගෙන්නේ. ඒ සිහියට නැගෙනකොට කියන්නේ ධම්ම කියලා. සිහියට නැගෙන කාරණා දැනගන්නකොට කියන්නේ විඥාන කියලා. ඒ හින්දා අපි එතෙන්ද මනෝ විඥාන කියන නම යොදනවා. අපේ භාග්‍යවතුන් වහන්සේගේ දේශනාවේ පෙන්නන්නේ මනසක් ධර්මයක් ප්‍රත්‍ය කොට මනෝ විඥානී පහළ වෙනවා කියලා. අපි මේ ගැන තෝරා ගන්නකොට අපිට පේනවා මේ මනෝ කියන එහෙනම් මේ මනස කියන තැන ඉන්ද්‍රියක්. ඉන්ද්‍රියේ ප්‍රධානත්වය මොකද්ද? යමක් භාවිතා කරවන්නටත් පුළුවන්, සීකරවන්නටත් පුළුවන්. ඒ මනී ඉන්ද්‍රියේ කාර්යය ඒයි. ආස්වාස වාතේ ලේ ධාතුවේ සංයෝගයෙන් තොරව ඒක කතා කරන්න බෑ. ශක්තියෙන් තොරව. සීලෙන කාරණේ දැනගැනෙන්නට කියන්නේ මනෝ විඥාන කියලා. අපි ටිකක් ඒ ගැන එතන වැඩිපුර පැහැදිලි කළා. දැන් අර බාල කාලේ ඒ මනි ඉන්ද්‍රියට බාර වැඩි. උඩා දරුවා ඒ මනෝ විඥාණයට බාර වැඩි. මේ අසාදී ප්‍රසාදයට ගෝචර රූප ගැටෙන මොහොතට
විඥාන, සෝත විඥාන, ගහන විඥාන, ජීවා විඥාන, කාය විඥානීය පහළ වෙනවා. යම් විඳීමක්, හැඳිනීමක්, සංස්කරණ වීමක් දැනගන්නවා. ඒ දැනගත්තට එතන බල අඩුයි. බල අඩුයි කියන වචනේ තේරුම දැනගන්නවා වගේම එතන එතන අත්හැරිලා යනවා. අල්ල ගන්න ස්වභාවයක් නැහැ. නමුත් කුඩාම දරුවා වුවත් ගැස්සීමක් තියෙනවා. සීන අවස්ථාවක උනත් බය වෙන ගතියක් පිටින් අපිට පේනවා. සතුටු වෙන ගතියක් පේනවා. ඒ අර මුලින් පැහැදිලි කරපු විදිහට අර මනීන්ද්‍රිය මුල් කොට අර භව ගතියට අනුව සිහි වෙන කාරණා මනෝවිඥානීය දැන ගැනීමකට පත් වෙන නිසයි. නමුත් බාහිර වශයෙන් හමු වෙන කාරණා දැන ගැනීමකට පත්වුවත් එතන එතන අතහැරිලා යනවා. මෙන්න මෙහෙම ස්වභාවයක් ගත වෙච්ච බව අපි තෝරා ගන්නට ඕනේ. ජීවිතේ ටිකක් මෙහාට ගත වෙනකොට කුඩා දරුවාට යහපත් දෙමව්පියෝ යහපත් අනුකරණයක් භාවිතා කරලා දෙනවා. කෑම ටිකක් කන හැටි, ඇඳුමක් ඇඳ ගන්න හැටි, ශරීරයේ සුද්ධ පවිත්‍ර කරගන්න හැටි, භාෂාව උච්චාරණය කරන හැටි, වැඩිහිටියන්ට ගුරුවරුන්ට චාරිත්‍ර ඉෂ්ට කරන හැටි, ආගමානුකූල චාරිත්‍ර ධර්මයන් පවත්වන හැටි බලන්න කුඩා දරුවෙකුට භාවිතා කරනවා කියලා දෙයක් තියෙනවා. හිතකට එකතු කරවල අතාරවනවා. මේකට කියන්නේ අනුකරණී කියලා. ඒ අනුකරණීදී භාවිතා වෙලා අතහැරුණාම නැවතර වැඩිහිටියන්ගේ උදව් ඕනේ නැහැ. අර රැඳෙන ස්වභාවයක් තියෙනවා. නැවත සිහියට නැගෙන්න. ඒ නැවත සිහියට නැගෙන්න රැඳෙන ස්වභාවයක් නිසා මන ඉන්ද්‍රිය මුල් කොට සිහියට නැගෙනවා. අවස්ථානුකූලව දැනගැනිල්ල වෙනවා. ක්‍රියාවීම වෙනවා. එහෙම වුණත් ඒවා බොහෝ විට වහාම අතහැරිලා යනවා. අල්ලා ගන්න ස්වභාවයක් නැහැ. අවුරුදු දෙකක් තුනක් හතරක් මේ වගේ ඉන්නකොට. තව ටිකක් ජීවිතේ වාර ගණන ඔය විදිහට ගත වෙනකොට ඒ අනුකරණයෙන් ලැබෙන දේවල් මමයි මට හමු වෙන කාරණේ කියන දැන ගැනීමකට පත් වෙනවා. එතකොට බලන්න රූපේකුත් තියෙනවා. බලන්නෙක් ඉන්නවා කියලයි ආ රූප දැනගන්නා විතනොත් චක්කු විඥානේ පහළ වෙන්නේ. ශබ්දයක් තියෙනවා. ශබ්ද අහන්නෙක් ඉන්නවා කියලයි සෝත විඥානේ පහළ වෙන්නේ. අර කෙනෙක් ඉන්නවායි කියන ගතිය එකතු කරගෙනයි. ගන්ධයක් තියෙනවා. ගඳ සුවඳ දැනගන්නෙක් ඉන්නවා. රසේ තියෙනවා. රස වින්දනය කරන්නෙක් ඉන්නවා. මේ මේ දැනගන්නේ විඥානය තුලයි. නමුත් විඥානය පහළ වෙන්නේ අර අනුකරණයයි. කාර්මිකේ කරන්නෙක් ඉන්නවයි කියන ගතියක් එකතු වෙලයි. මෙන්න මෙතන තමයි බුදුරජාණන් වහන්සේ අපට අනුසය ධර්මයේ කියලා වදාරලා තියෙන්නේ. නිදිගත් කෙලෙස් අවදි වෙනවා. අනුසය කියන්නේ නිදිගත් කෙලෙස්. දිට්ඨි අනුසය, විචිකිච්ඡා අනුසය, රාග අනුසය, පටිග අනුසය, මාන අනුසය, භවරාග අනුසය, අවිද්‍යා අනුසය. මේ අනුසය කියන්නේ නිදිගත් කෙලෙස්. නිදිගත් කෙලෙස් වල විවිධත්වය හත් ආකාරයකට කියන්නේ. ඒ හතේ ප්‍රභේද බොහෝයි. දැන් අනුකරණය වෙනකොට
स्वभाव वचन कथा करना क्रिया करना अनेक नव काम के मे जीवित अतीत गति अलुति कर्म अनुकरणी ग्रह कर नव काम पापमित्र आश्रय लगुनापत्ति लादीन तरम कर्म शक्ति मोर निरेगामी शक्ति मोर एक विपाक दिन कर्म्य अति कम्मं पेत्ति विषय वेदनिया प्रेत लोके विपाक देन कर्म्यक् तियेनवा यम विधियकिन तमन्टत् अनुन्टत् अर्थ पिनिस कल्याण मित्र आश्रयकृत वेला क्रिया कला नम् अपि एतकोट कियन्ने पुण्य कर्म शक्ति रेस वेनवा कियला पाप कर्म शक्ति रेस वेनो नेमि एक भाग्य तो नति कम मनुष्य लोक वेदनिया मनुष्य लोक विपाक दिन कर्म इतकोट अदापि मनुष्य लोक विपाक दिन पुराण कर्म उपतक्काबला अद कल्याण मित्र आश्रय तमंट तनुट अर्थ पिनी सक्रियाक्रमी नवत नवत नवकर्म शक्तियाट अति कम देवलोक वेदनिया देवलोक विपाक दिन कर्म मेन मे विधि मे नवकर्म्य बेदने हटी निबेदिक सूत्र ही कर्म न्याय पेन्न को मे जीवित बलापुरुत्तुनोनाकार्यपिट्टा वेदनीय वासे विपाक අපි කරදරයකට පත් වෙච්ච අවස්ථාවක උපකාරයක් අපට ලැබෙනවා අපි හිතුවේ වන්දේති පහසුවක් අපට සැලසෙනවා සියල්ල කර්මයෙන් සිදු නොවුණත් දිට ධම වේදිනිය වශයෙන් මේ පුණ්‍ය විපාකෙන්වත් පුළුවන් මේ ජීවිතය තුල ඒ වගේම උපපජ්ජ වේදිනිය කියලා
අනතුරු ජීවිතේ විපාක දෙන කර්මයක් තියෙනවා කියලා භාග්‍යවතුන් වහන්සේ වදාලා තියෙනවා. අපරාපරිය වේදනීය කියලා. මේ නිර්වාණ අවබෝධ කරලා කර්ම ක්ෂය කරන තාක්ම නිවැරදි සැනසෙන තාක්ම වරින් වර විපාක දෙන කර්ම ශක්තියක් තියෙනවායි කියලා වදාරලා තියෙනවා. මෙන්න මේ විදිහට මේක ප්‍රභේද කරලා මේ කර්ම න්‍යාය පෙන්නලා තියෙනවා. ඒ නිසා අපි මුලින්ම කරන්නේ මොකක්ද මේ තමන්ටත් අනුන්ටත් හැකිතා අර්ථවත්දී හිතනවා අර්ථවත්දී කියනවා අර්ථවත්දී ක්‍රියාවට යොදව ගන්නවා. ඒකෙන් කර්මක් සේවෙන්න නුවණ මදි වුණත් යම් ආකාරයක පාලනයක් එතකොට ඇති වෙනවා. ඒ පාලනේ තමයි අපි ඒ කය වචනේ දෙක සංවර කරනවා කියලා කියන්නේ. නැත්නම් පංචිල් ආරක්ෂා කරනවා කියලා කියන්නේ. පාලනයක් හොඳයි. ප්‍රාණර්ථදී රැස්වීම අඩු කරනවා. එතකොට දස පුණ්‍ය ක්‍රියා ධර්මාදී අර්ථවත්දී ජීවිතයට එකතු කරනවා. පළවෙනි පියවර සීලය. නැතිනම් සීල සමාධි පඤ්ඤා දාන සීල භාවනා. දාන සීල භාවනා පැත්තෙන් කියනකොට තමන්ටත් අනුන්ටත් අර්ථවත්දී කරනවා. ඒ අනුව හික්මෙනවා. චාරිත්‍ර වාරිත්‍රය හික්මෙනවා. එවැනි පින්වතා තුළ චිත්ත ඒකාග්‍රතාවයක් ඇති වෙනවා. හොඳ සංසුන්කමක් ඇති වෙනවා. කලයුත්ත නොකලයුත්ත මොකද්ද කියලා විමසුම් සහගතව කරන්න පුළුවන්කමක් ඇති වෙනවා. හිතෙහි නොසංසුන්කම අඩු වෙනවා. සමාධිය කියන නොයෙක් නොයෙක් අරමුණු කෙරෙහි විසිර ගියා ගතිය පහවෙලා නීවරණ ධර්මයන් හිත මතු පිටට නැගෙන්නේ නැති එකඟතාවය ඇති වෙනවා. මෙන්න මේ නිසා අපිට නිවැරදිව ඇතිවෙන්නා වූ මේ කර්මඵල විපාක විශ්වාසයේ උගාවක් වටිනවා. භාග්‍යවතුන් වහන්සේ ආර්ය සම්මාදිට්ඨිය දේශනා කරන්නට මුලින් වදාළේ කම්මසගත සම්මාදිට්ඨියයි. දුන්දේ විපාක ඇත, පූජාවන් විපාක ඇත, යාගෝ මුල විපාක ඇත, කුසලා කුසල කර්මයන් විපාක ඇත, මෙලවක් ඇත, පරලොවක් ඇත, මවට කරන උපස්ථානයේ විපාක ඇත, පියාට කරන උපස්ථානයේ විපාක ඇත, ඕපපාතික සත්‍යෝ ලෝහි ඇත, මෙලවත් පරලවත් නුවණින් පසක් කළ උගත් මහණ බමුණන් ලෝහි ඇත කියලා කම්මස්ස කතා සම්මාදිට්ඨියක් වදාරලා තියෙනවා. කර්ම විපාක විශ්වාසයක්. එතකොට මේ කම්මස්ස කතා සම්මාදිට්ඨියේ පිහිටවීමෙන් අර මනස සංසුම් භාවයකට පත් වෙනා වගේම කර්ම විපාක විශ්වාසය ඇතුව එක අර්ථවත් සමාජ ධර්මීකුත් වෙනවා. සමාජයේ අන් අයටත් හොඳ නිදහස් කරදරයකින් තොරව ජීවිතයක් ගත කරගන්න අවස්ථාව සැලසුලා සැලසීම වෙනවා. මේවා එක්තරා ආකාරයකට පුණ්‍ය කර්ම. එතකොට එවැනි සැකසීමක් ඇති මනසකට තමයි ඊළඟට මේ කර්ම නිරෝධය දේශනා කරන්නේ. මොකද ඒ පින්වතා තේරුම් ගන්නවා කොයි විදිහට අර්ථවත් ජීවිතයක් ගත කරගෙන හිටියත් කායික දිරීමකටපත් වෙනවා.
ලෙඩ දුක් වලට බඳුන් වෙනවා. මහනුභාවයට පත් වෙනවා. මරණයට මුහුණ දෙන්න වෙනවා. තමා කැමති ආකාරය ආකාර දේවල් හැර යන්න වෙනවා. තමාගේ ජීවිතයේ තව ටික කාලයක් ගත වෙද්දී ඇසුරු කරපු අය හැර යනවා. මරණ බය ඉදිරිපත් වෙනවා. හිත මතු පිට භාවිතා කරපු අර කර්ම ශක්ති විවිධාකාර වෙසෙන් මනෝ ద్వාරයට ඉදිරිපත් වෙනවා. හිත නොසන්සුන් කරනවා. මෙන්න මේ ගති ස්වභාවයකට පත් වෙන්න තියෙන හේතු සේවීම ආරම්භය තමයි ඊළඟට කර්ම නිරෝධයක් වෙන්නේ. අර කර්ම විපාක විශ්වාසය ඇවිල්ලා අර්ථවත් ජීවිතයක් ගත කරපු ජීවිතේහි වඩාත් අර්ථවත් වෙන තෝරා ගන්නට තමයි මේ අපිට කර්ම නිරෝධයක් අවශ්‍ය කරන්නේ. ඒ නිසා එවැනි ඥානවන්තීන්ට තවත් ඉදිරියට වෙන ඥානවන්තීන්ට බුදුරජාණන් වහන්සේ දේශනාවේ ඉඩක් තියෙනවා. ඛතමෝච භික්ඛවේ කම්ම නිරෝධෝ. මහණෙනි කර්ම නිරෝධේ කවරේ දෙයක්? යෝගෝ භික්ඛවේ කාය කම්ම වචී කම්ම මනෝ කම්මස්ස නිරෝධෝ විමුක්තිං පූසති. අයං උච්චති භික්ඛවේ කම්ම නිරෝධෝ. බලන්න එතන ගාක් පැහැදිලිව අපිට වදාරනවා. මහණෙනි යමෙක් කාය කර්මේ වචී කර්මේ මනෝ කර්මේ නිරෝධේ විමුක්ති ස්පර්ශ කරන්නේද? මහණෙනි මේ කර්ම නිරෝධයයි කියම් ලැබි. එතකොට විමුක්තිය ස්පර්ශ කරන විද්‍යාව විමුක්ති ස්පර්ශ කරනවා කියන්නේ නිර්වාණ අවබෝධය තන වෙනවා. අන්න ඒ මොහොතට කර්ම ස්පර්ශ කරන්නේ චක්කු විඥානෙටත් නැහැ, සෝත විඥානෙටත් නැහැ, ගාහන විඥානෙටත් නැහැ, ජීවා විඥානෙටත් නැහැ, කාය විඥානෙටත් නැහැ. කාය කම්මේටත් නැහැ, වචි කම්මේටත් නැහැ. මේ ටික තෝරාගෙන මනෝ කම්මේට එකතුත් නැහැ. එතකොට තමයි මේ නිර්වාණ ස්පර්ශ කරනවා කියන වචනේ දෙන්නේ. කර්ම නිරෝධේ නම් නිර්වාණ ස්පර්ශ කිරීමයි. නිර්වාණ ස්පර්ශ කරනවා කියලා කියන්නේ කාරණයක් එකට එකතු වෙනවා කියන එක නෙවෙයි. එයම නිබ්බේධික සූත්‍රයේ භාග්‍යතුන් වහන්සේ ඉතාම පැහැදිලිව අපිට මේ කර්මය දේශනා කරනකොට පෙන්නලා තියෙනවා. මේ කර්මෙහි නිධානේ ස්පර්ශයයි කියලා. මේ කර්මය ඇති කරගන්න මුල ස්පර්ශයයි කියන එක. පස්සෝ වික්කවේ කම්මානං නිධාන සම්භවෝ. කර්මයාගේ නිධානේ මුල හේතුව මේ ස්පර්ශ වීමයි. මේ හය ආයතන ස්පර්ශයයි. පස්ස නිරෝධෝ වික්කවේ කම්ම නිරෝධෝ. මේ ස්පර්ශේ නිරෝධ වීමෙන් කර්ම නිරෝධ වෙනවා කියලා. එකයි අර නිර්වාණ ස්පර්ශ වෙනවා කියලා අනිත් පැත්තට වචනේ අපි පැහැදිලි කළේ. මෙතනදී දැන් ස්පර්ශ නිරෝධය කියලා දැන් රූපේ බලන්නේ නැතුව, ශබ්දය අහන්නේ නැතුව, ගන්ධය ලබන්නේ නැතුව, රසය ලබන්නේ නැතුව, ස්පර්ශය ලබන්නේ නැතුව යම් කෙනෙකුට පුළුවන් පංච ద్వාරේ පාලනය කරවන්න. එහෙම පාලනය කළාට අර මනීන්ද්‍රියත් සිහියට නැගෙන්නා වූ ධම්ම නැමැති අරමුණු මනෝ විඥාණයෙන් දැන ගැනීමකට පත් වෙලා ඉන්නවා නම් කර්ම නිරෝධ වුණා නෙමෙයි. ඒක පාලනයක් කරලා කරන්න පුළුවන් දෙයක්ුත් නෙමෙයි. එතකොට මේ කර්ම නිරෝධය. ඒ නිසා තමයි මේ ස්පර්ශ නිරෝධය ගැන ස්පර්ශ නිරෝධයෙන් කර්ම නිරෝධ වෙනවා නම් මේ ස්පර්ශ නිරෝධයට යම් මේ ලෞකිකත්වය ඉක්මවා යන ලෝකෝත්තර ප්‍රඥාවක් මෙතෙන්ට යෙදෙන්න ඕනේ. එහෙම නැත්නම් කර්ම නිරෝධ කරන්න බෑ.
ये सर इतने उदार ने कथा कला अद एक मता करना मैं कर्म निरोधी के निक मता करना अपि केवा पलगटिया पहान दैलट पानी नवा दिया था ऐसा कोटे पहान दैलट पानी ने वेलावट में पलगटिया टियां आस्वाद नियां कहते यही तो नहीं पानी में अपि क्या नहीं अरे गिनी काना बैठे नवा किन्हों आज नियां आस्वाद नियां कहती है मौत टे दामु ඒ ආස්වාදනයේ තුලම ළඟම තියෙන ආදීනේ මේ තමයි ඒ ආස්වාදයේ ලැබෙන එකේම ආස්වාදනේ නොපවතින එක දෙකක් නෙමෙයි ආස්වාදනයේ ළඟම තියෙන ආදීනේ තමයි ආස්වාදනේ නොපවතින එක ආස්වාදනයයි නොපවතීමයි එකයි දැන් පිට්ටුනාට පස්සේ තටු දාලා අර පැත්තකට වැටිලා දඟලන एक तब टिका दूरीं थी ना आदि ने भैया अभी क्यों मो अरे लागे में ती बनो आदि ने वे एक विपरीनाम दुख के किया इतने विपरीनाम दुख के क्या ने आस्वादे न उपावती नो आ ये निकट अरे पिछला वैटने के तापी क्यों मो दुख का दुख के किया लते वेहत विधि ආස්වාදනය කරපු හින්දා එකට ගියේ කී අතිරේක විපාකයක් දැන් ලැබිලා තියෙනවා. රදගලන්නේ පිච්චිලා දඟලනවා. නමුත් යන්තම්වත් පණ තියෙනවනම් හැකියාවක් තියෙනවනම් ආයෙත් පණිනවා. ආමිට පණිනවා නැවතුවත් ආවා. එතකොට එතන संकार की न चेतना एक तो करला क्रियावक पहने वा महान सियात दरला दरला आये पानी नवा पेतेंड के मु संस्कार दुखे किया एक गाल के हाथ पलंद पुलु अंगे वाचनी ऐ में आये पानी नहीं किया हितु होता की रास्वादने मा आदि ने में आती पुना නමුත් ආස්වාදනේ ආදීනවේ කොච්චර බලගැටියක් නම් තේරෙන්නේ නැහැ. ලැබුණත් පණින්නේයි. අර ආස්වාදනේ කරන මොහොතේ ආස්වාදනේ නොපැවතීගෙන ගියාට එතන උපාදාන භවයක් සැකසෙනවා. කියන්නේ නැවත පණින්න හේතුවක් සැකසෙනවා එතන. आगे हेतु අපිට පෙනෙන්නේ නෑ බාහිර වාසී ගති අක්ෂකසෙනවා නමුත් අපිට ආස්වාදන ආදීනෙ බාහිරින් කීහෙ මේ මේ ආස්වාදනේ වුණා මේ මේ ආදීනෙ ලැබෙනවා කියලා බාහිරින් කීහෙ බාහිරින් කීවට අර නැවත පණින්න තියෙන හේතු ඇති තාක් නොබැන ඉන්න බෑ ආස්වාදනය කරන මොහොතේ හේතුවක් සැකසුණා බලන්න හේතුව පෙනෙන්නේ නැති දෙයක් වුණාට මේ හේතුව කියන වචනේ කොච්චර ශක්තිමත්ද එතකොට ආස්වාදනය ආදීනව ටිකක් රාගවට කීයේ හේතුව එහෙම පෙන්වන්න පුළුවන් එකක් නෙමෙයි වස්තුවක් විදියට නමුත් නොපැනින්ද බෑනේ මේ හේතුව මෙහෙවනවා න්‍යායයි දැන් අපි බාහිර ලෝකේ යම් කෙනෙකුට කියනවා මත් වතුර මත් කුඩු හොණ්ඩෙපා ආදීනව තියනවා කියනවා මෙලවසින් රෝගියෙක් වෙනවා අපකීර්තියටපත් වෙනවා එහෙම නැත්නම් නීතියට අහු වෙනවා හිරේටපත් වෙන්න වෙනවා එහෙම නැත්නම් ඒ වගේ මත් වෙලා ඉන්න වෙලාවල් වලදී නොයි පොරකම් වලට අහු වෙනවා දූෂණ ක්‍රියා වලට අහු වෙනවා එතකොට දැන් දෙමව්පියෝ දරුවන්ට අවවාද කරනවා වැඩිහිටියෝ අවවාද කරනවා සමාජයේ අයට මේ දේවල් වලට යන්න එපා ආදීන වෙයි තියෙනවා මේ ආදීනේ මේ මේ ආස්වාදනී මේ මේ අනේ කියන්නේ මේක වෙන්නේ යන්න එපා කියන නමුත් එහෙම කීවට නැවත අවස්ථාව උදා වෙනකොටම ආයෙත් ඒ
ඒ ක්‍රියාදාමයට ආයෙත් එකතු වෙලා යනවා. ඇයි අර ආස්වාදනේ ආදීනෙට යටින් බලන්න ආයෙත් ඒ අර ආස්වාදනේ කරන මොහොතේ ආයෙත් ආස්වාදනේ කරන්න හේතුවක් වෙනවා. ඒක අපිට අර ආස්වාදනේ ආදීනෙ වගේ රණුවට පෙන්වන්න බෑ. ඒක සත්‍යයක්. එම සත්‍යයක් වෙලා තමයි ආයෙත් ඒ ක්‍රියාව විවරුනේ. ඕක තමයි පස්ස වේදනා තණ්හා උපාදාන අතර ක්‍රියාවට කියන වචනේ. අර භවයේ විපාක වශයෙන් අර ජාති ජරා ව්‍යාධි ශෝක මරණ දුක් තුන්ස් කියන එකත් අපිට ආදීනව පෙන්වන්න පුළුවන්. දුරින් හරි ළඟින් හරි. නමුත් භවයේ හැම වස්තුවක් විදිහට පෙන්වන්න බැහැ. නැවත නැවත ඇති කරවන ගතිය. දැන් මේ භව ගතිය ඇති තාක් එහෙනම් අර ස්පර්ශ නිරෝධ කරන්න බෑ කියන එක පේනවනේ. ස්පර්ශ නිරෝධ වෙන්නේ නැහැ කියන එක. මේ ගතිය ඇති තාක් එහෙම වෙන්නේ නැහැ. එන්නුණාට එහෙම වෙන්න කැමති උනාට වෙන්න බෑ. හරියට වෙලාවට අර ගතිය ඉන්නේ හේවනවා. මේ නිසා මේ ගතිය කියන්නේ අනිකක් නෙමෙයි. දැන් මේ සතර මහා භූත පඨවි ධාතු ආපෝ ධාතු තේජෝ ධාතු වායෝ ධාතු ඇතිව නැති වෙනවා. යමක් ඇතිව නැති වෙන්නේ නැවත ධාතුන්ගේ ක්‍රියාකාරීත්වය ඇති වෙන්න හේතුවක් සකස් කරලා. ඉස්තරලා මේ මතු පිට මත්තම අපි හොඳට තේරුම් ගන්න ඕනේ මේ රූපයාගේ ස්වභාවය. පඨවි ධාතු, ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු අවිනිර්භෝගිකයි. මේ අවිනිර්භෝගික ක්‍රියාකාරීත්වය ඇතිව නැති වෙනවා. අට ගන්නවා වගේම නැතුව යනවා. නැති වෙන්නේ අට ගන්න එකේ භංගයේ වෙන්නේ නැවත හට ගන්නා වූ තැනට හේතුවක් ඇති කරලයි. හටගත්තා වූ එකේ භංගය හට ගන්නා වූ තැනට පූර්වක්ෂණයක් ඇති කෙරුවා. හේතුවක් ඇති කෙරුවා. ඒ හේතුයි ඵලයේ තමයි අනුතුරු හට ගන්න තැන. මේ දෙක එකතු කරලා කතා කරනකොට එහෙනම් හේතු ප්‍රත්‍යයෙන් හට ගැනීමක් හා නිරෝධ වීමක් තියෙනවා. මේ මේ චක්කු ප්‍රසාදය ගැනයි ගෝචරේ ගැනයි මුලින්ම ඒ தත්ත්වය අපි තෝරා ගන්නට ඕනේ. හේතු ප්‍රත්‍යයෙන් අටගෙන ඒක නිරුද්ධ භාවයට යනවා. ඒ දෙය ආයේ අටගන්නේ නැහැ. නමුත් නිරුද්ධ වෙන්නේ ආයේ අනතුරු ඵලය ඇතිකරන හේතුවක් කරලා. ඒ හේතුයේ ඵලය ආයේ අටගන්නේ. මෙන්න මේ කාරණේ තේරුණාම මේ ආස්වාස වාතයේ ලේ ධාතු දෙක සංයෝග වෙනකොට අපි කියව ශක්තියක් ගැන. එහෙනම් ඒ ශක්තිය කියලා කියන්නේ ආස්වාස වාතයේ ලේ ධාතු දෙක කියන ඵලෙනි ඇති වෙලා නැති වෙනකොට නැවත අනතුරු ඵලයක් ඇති කරවන්න හේතුවක් වෙලා ඒ දෙක නැති වෙන්නේ. ශක්තිය තමයි හේතුව එතකොට. ඒ ශක්තිය ක්‍රියාකාරීත්වයක් තමයි එනං අර භවගතිය සිහිගැන්වීම දැන ගැනීමත් නැවත භවගතියට පැමිණවීම. එතකොට අපි කියනවා විඥාන ධාතුව කියලා. මේ ටික එකතු කරලා කියනවා සංකත ධාතුව කියලා. ඒ හේතු ප්‍රත්‍යයෙන් අට ගන්න හින්දා. මෙන්න මේ කාරණේ ඉස්සෙල්ලා අපි හොඳට තේරුම් ගත්තට පස්සේ අපි ආස්වාදනේ ආදීනේ බාහිර වශයෙන් තෝරාගෙන පාලනය වෙලා අර මන ඉන්ද්‍රිය ළඟින්ම සිහි වෙන තැනට හේතුඵල නිරෝධයේ දකින්න ඕන කරනවා. ඒ දකින්න තරමට එසේ නුවණින් දකින්න තරමට නැවත වචී කම්මේට කාය කම්මේට යෙදෙන වෙලාවටත් කෙනෙක් වචන කතා කරනවා නෙමෙයි කෙනෙක් ක්‍රියා කරනවා නෙමෙයි හේතුඵල නිරෝධයක් දැකීම වෙනවා. මේ රූප ධර්මයේ ප්‍රත්‍ය වෙනවා
සිතුවිලි කියන නාම ධර්ම පහළ වෙන්න. විඥානය කියන දැනගැනීම තුළ නාම ධර්මය දැනගැනීමක් වෙනවා. එතකොට මේ රූප නාම කියන සිතුවිලි දැනගන්න විඥානයත් එකිනෙකට ප්‍රත්‍යයයි. සිතුවිලි ආහිතාරහ තම මේ කාරණිය දැනගන්නත් අපි මෙහෙම මෙනෙහි කරන්නේ. එතකොට එකිනෙකට හේතුඵල නිරෝධයක් වෙනවා කියන කාර්ය අපිට පැහැදිලි වෙන මොහොතට බලන්න අර කර්ම විපාක වල දුකක් දැක්කම වෙනවා. දුකට හේතුව නැවත නැවත ආස්වාදනයේ මොනතරම් ආදීනව විඳත් ආස්වාදනය වෙන මොහොතට නැවත නැවත ආස්වාදනය කරන්න හේතුවක් ඉදිරි අනුභවක් අපට පැහැදිලි වෙනවා. ඒ වගේම හේතුඵල නිරෝධය පැහැදිලි වෙනවා. ඵල නිරෝධයේ පිහිටුවා පිහිටීමෙන් හේතු නිරෝධ වෙනවා. හේතු නිරෝධයෙන් ඵලයක් ගැන කතා කරන්න බැරුව යනවා. මේ දැකීම සම්මාදිට්ඨියක් වෙනවා. එහෙමනම් මුලින්ම අපිට මේ කර්ම නිරෝධයේ පිළිබඳව සම්මාදිට්ඨියක් අවශ්‍ය කරනවා. නිවැරදි දැකීමක් අවශ්‍ය කරනවා. ඒ නිවැරදි දැකීම මුල් කරගෙන ඊළඟට අපිට භාග්‍යතුන් වහන්සේ වදාරනවා කතමෝච භික්කවේ කම්ම නිරෝධ ගාමිනී පටිපදා අයමේව අරියෝ අට්ඨාංගිකෝ මග්ගෝ. මහණෙනි මේ කර්ම නිරෝධ ගාමිනී පටිපදාව කවරේද යත් මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයයි කියලා. ඒතර ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මුලට සම්මාදිට්ඨි වෙන්න ඕනේ. හේතුවත් ඵලයත් එහි නිරෝධයත් කියන වචනේ ආපසින්ම අපේ ප්‍රඥාවට දැකගත්තා කියනකොට එතන චතුරාර්ය සත්‍ය දැකීම එනවා. සම්මාදිට්ඨි වෙනවා. මේ සම්මාදිට්ඨි ඉදිරිපත් වෙනවත් එක්කලාම ඊතන්ව සම්මා සති සිහියෙන් යුක්තව සම්මා වායාමයේ කියන නිවැරදි වෑයීමෙන් යුක්තව සම්මා සංකප්පයේ කියන අංගයේ හේතුඵල නිරෝධයකට යෙදෙන. දැන් අර එක ආර්ය අංගයක් වෙනවා එතකොට. සම්මා වාචා සම්මා දිට්ඨිය මුල් කරගෙන සම්මා සති කියන සිහියෙන් යුක්තව සම්මා වායාම කියන වෑයමේදීලා සම්මා වාචා කතා කරන්නා වචන හේතුඵල නිරෝධය. කේලාන් පරද වචන බොරු හිස් වචන කම්මස්සගත සම්මාදිට්ඨිය පාලනය කෙරුවා. අර්ථවත් වචන ඉතිරි වුණා. අර්ථවත් වචනේද හේතුඵල නිරෝධයක් නිසා එතන කතා කරන්න කියන එක ඉතර නැතු යා. සම්මා කම්මන්ත සතුන් මැරීම, හොරකම් කිරීම, වැරදි කාම සේවනය කම්මස්සගතා සම්මාදිට්ඨියෙන් පාලනය කෙරුවා. ඒ වගේම ඒ ආපු එකඟතාවයේ උදව් කරගෙන සම්මාදිට්ඨිය කියන හේතුඵල නිරෝධයේ දැකීම ඇතුව සිහිය ඇතුව නිවැරදි උත්සාහයෙන් අර්ථවත් ක්‍රියාවල්ද හේතුඵල නිරෝධයේ බවට දැකීම වෙනවා. එහෙමනම් සම්මාදිට්ඨිය මුල් කරගත්තා වූ මේ සම්මා සංකප්ප සම්මා වාචා සම්මා කම්මන්ත කියන අංග හතරේ එකතුව පස්වෙනි එකත් එක්ක සම්මා ආජීව වුණා. සම්මා ආජීවයට අපේ පොතේ පෙන්නන්නේ මිත්‍යා ආජීවයේ පහකොට සම්මා ආජීවයේ සම්මා ආජීවයෙන් යුක්තව ජීවිතය ගත කරනවා කියන එකයි. එහෙමනම් අර නොකටයුතු එළදාන ආදී දේවල් පෙන්නන්නේ කම්මස්සගත සම්මාදිට්ඨියට. ඒක හික්මෙන්න ඕනේ. හොඳයි ධාර්මික ආකාරයෙන් ගත කරන කෙනා. එතකොට ආත්මී භාවය අතහැරන අතහැරන පිළිවෙලට හේතුඵල නිරෝධී ජීවිතයට එකතු කරන්න ඕනේ. එහෙනම් සම්මා ආජීවයෙන් යුක්තයි. සම්මා වායාමයේ සම්මා සත්‍යයි කීවාපි. එහෙම අංගයකට මෙහෙදෙනවා කියලා. දැන් මේ අංග හතක් එකතු තැන සම්මා සමාධි. නමුත් සම්මා සමාධි අංග හතක් නැහැ. අංග හතකින් ආපු නුවණ ජීවිතයට එකතු වෙන වෙලාවට දැකීමකට එකතු වෙන වෙලාවට සාත් වෙන වෙලාවට සම්මා සමාධි.
සම්මා සමාධියත් අංගයක්. ඇයි ඒකට සම්මා සමාධිය කියන්නේ? ඒ වෙනකොට ලෞකික සමාධි තිබිච්ච හින්දා. අන්න එතකොට මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තමයි මෙන්න මේ නිර්වාණය ස්පර්ශ කරන්නා වූ මාර්ගය. කාය කම්මේ වචී කම්මේ මනෝ කම්මේ මිදෙන්නා වූ තැන. මේ දෙකීමේ තරමට අපි කීවර අනුසහතක් ගැන සෝවාන් ඵලයේදී දික්ටි අනුසයයි විචිකිච්ඡා අනුසයයි කැරේ. හයි ඒ තරමට හේතුඵල නිරෝධය නොහොත් අනිත්‍ය දුක්ඛ අනාත්මය දැක්ක. ආර්ය අෂ්ටාංගික මාර්ගය සම්පූර්ණ කළා. නමුත් ඒ නිර්වාණය ස්පර්ශ කළාට ඉතිරි අනුසයන්ගෙන් අපායගාමී වෙන්න තියෙන රාගයේ දේසේ මොහේ තමයි පහවුනේ. නැවත නැවතත් එනං සකුත්දාගාමි මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගයයි. භාවිතා කළ යුතු ධර්මයේ හේතුඵල නිරෝධයයි. සීගැන්වල යුතු ධර්මයේ අනිත්‍ය දුක්ඛ අනාත්මයයි. එතකොට කාම රාග පටිඝ අනුසයන් තුනී වෙනවා. එතකොට කියනවා සකුත්දාගාමි කියලා. කාමරාග පටිගයන් සේවෙනකොට අනාගාමි දැන් ක්‍රියාසිත් කාම ලෝකෙට. නමුත් අර මනීන්ද්‍රිය ශක්තිය ඇසුරේ රූප රාගේ අරූප රාගේ මාන උද්දච්ච අවිද්‍යාව කියන තව සංයෝජන බැමි පහක් අත්හැරෙන්න ඕනේ. එතකොට අනාගාමි කියන தත්ත්වෙන් එහාටත් සංයෝජන බැමි පහක් තියෙනවා. රූපායතනෙට එකතු වෙන්න හදන අරූපයතනෙට නමුත් එකතු වෙන්නේ නැහැ. මොකද මුලපටම හේතුඵල නිරෝධය ආවා. ඒ නිසා තමයි භවරාග අනුසය කියන්නේ එකක් අත්හැරෙනකොට නැවත එකක් එකතු කරගන්න හදන එක. මාන අනුසය කියන්නේ මැනෙනකම. අවිද්‍යා අනුසය කියන්නේ හේතුඵල නිරෝධයේ තිලක්ෂණ අවබෝධයේ සම්පූර්ණ වුණු බව. චතුරාර්ය සත්‍ය නොදැක්කම ඒක සම්පූර්ණ වෙනකොට රහතන් වහන්සේ කියන තැනට තැනක් මින්මත් ඒ වගේම ලෞකිකත්වයක් එතන නැහැ. ක්‍රියාසිත විතරයි එතකොට. අනේ අනතුරු අනුපාදා පරිනිර්වාණය. මෙන්න මේ විදිහට මේ කර්මච්ඡය කිරීම ගැන භාග්‍යතුන් වහන්සේ පියවරින් පියවර අපිට වදාරලා තියෙනවා. ඉතින් අපි ඉන්න තැන ඉඳන් අපි පටන් ගන්න ඕනේ. මුලට සීලය. කම්මසගත සම්මා දිට්ඨිය කර්ම විපාක විශ්වාසය පිළිගැනින්න තමන්ටත් අනුන්ටත් අනර්ථ දෙයින් වැළකීම අර්ථවත් දෙය කිරීම. එතකොට සමාධි එකඟතාවයක් ඇති වෙනවා. එකඟතාවයේ මුල් කොට කරගෙන වරින් වර ලෝකෝත්තර ධර්මයේ ශ්‍රවණී කිරීම ලෝකෝත්තර ධර්මයේ මෙනෙහි කිරීම ඊළඟට ජීවිතය තුලින් අවබෝධ කිරීම මෙන්න මේ ආකාරයට අපිට සම්පූර්ණ වුවහොත් අපි හැම කෙනෙකුටම පුළුවන්කමක් තියෙනවා ඒ ආර්යයන් වහන්සේලා සැනසීමයි පරම සැනසීමයි කියලා වදාළ උතුම් වූ නිර්වාණ අවබෝධය සාක්ෂාත් කර ගැනීමට. ඉතින් මේ අවස්ථාවේ අද මේ පින්වතුන් ධර්මයේ ශ්‍රවණය කළා. අපිට වැඩිදුරටත් ඒ ගැන හිමීට සාකච්ඡා කරන්නටත් පුළුවන් ගැටලු තැන්. ඒ ධර්මාශ්‍රවණ ආනිසංසය සම්මාදිටික දේව සමූහයාට අනුමෝදන් වේවා. මෞපිය ගුරුර නෑදෑ බඳු මිත්‍රාදීන්ට අනුමෝදන් වේවා. තමන් නමින් නැසී මිය පරලෝකයේ සියලු ඥාති වර්ගයාට අනුමෝදන් වේවා. මේ පින්නතුන්ටත් තව තවත් ප්‍රඥාව වැඩි දියුණු වී අනිත්‍ය දුක්ඛ අනාත්මයන තිලක්ෂණ අවබෝධයෙන් යුක්තව ඒ ජාති ආදී දුකින්තර උතුම් නිවනින් සැනසීමටම හේතු ආසනා වේවා. සම්මා සම්බුදු සරණයි. ආකාසත්තාත බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්තා චිරන් රක්ඛන්තු සාසනං. ආකාසත්තාත බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්තා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසත්තාච බුම්මට්ටා දේවා නාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්තා චිරන් රක්ඛන්තං සදා. ධර්මශ්‍රවණානි සංසේ කරනකොට උතුම් නිවනින් සැනසීම වේවා.
සම්මා සම්බුදු සරණයි.